ආයුබෝවන් කට්ටියම හොඳින් ඉන්නවා කියලා හිතෙනවා. මේ පොඩි ක්වික් වීඩියෝ එකක් දාන්න යන්නේ මේ මාර්තු මාසේ 31 සමුදා ඉවෙන්ට් එකක් තියෙනවා. හැබැයි මේ මල්ලිලාට සහෝදරයන්ට නෙමෙයි, සහෝදරියන්ට මෙල්බන් වල ඉන්න. ඉතින් ඔයගොල්ලන් ජොබ් හොයනවා නම්, ඒ කියන්නේ මැනුෆැක්චරින් ඉන්ඩස්ට්‍රි එක, රිනියුවබල් එනර්ජි, ඒ වගේ ට්‍රේඩ් එකේ ට්‍රේඩ් ජොබ්ස් හොයනවා නම්, ඒකට එන්ටර් වෙන්න කැමති නම්, ඒක කොහොමද කරන්නේ, කොහොමද ඉන්ටර්විව් ෆේස් කරන්නේ, ඒ ට්‍රේඩ් එකේ වැඩ කරන අපේ ගැහැණු කට්ටිය ඒගොල්ලන්ගේ ඉවෙන්ට් එකක් තියෙන ඕන කෙනෙකුට ඇවිල්ලා සහභාගී වෙන්න පුළුවන්. ඉතින් යන්න ඒක හොඳ ඔපචුනිටි එකක් වෙයි. පැය දෙකක ඉවෙන්ට් එකක් 12 ඉඳලා 2 වෙනකන් විටල්සි ඒ කමියුනිටි එකේ විමන්ස් ෆෝ විටල්සි එකෙන් කරන්නේ. ඒක වොලට් එක පැත්තේ තියෙන, ඒ කියන්නේ ඔය ක්‍රේගිබර්න් එපින් ඒ සයිඩ් එක පැත්තට වෙන්න. මම නම්බර් එක දාන්නම්, ෆෝන් නම්බර් එක, කෝල් එකක් දෙන්න. ඒ කෙනාට කෝල් එකක් දාලා කැමති කෙනෙක් ඉන්නවා රෙජිස්ටර් වෙන්න. මේ හොඳ ඔපචුනිටි එකක් ඕන කෙනෙකුට සෙට් වෙනවා නම්. එහෙමනම් හැමෝටම ජය වේවා. මම මේ වීඩියෝ එක පිටිපස්සේ අර ඒකේ ෆොටෝ එක දාන්නම්, අනිත් ඩීටේල්ස් ඩිස්ක්‍රිප්ෂන්ස් වල දාන්නම්. ඉතින් හැමෝටම ගිහිල්ලා සහභාගී වෙලා වැඩි කරගන්න කියලා තමයි කියන්න තියෙන්නේ. එහෙමනම් ජය වේවා.